අපේ අම්මලා අවුරුද්දට ගෙදර බත් මුට්ටි කීයක් විතර උයනවද? මම දන්න විදිහට අපේ ගෙවල් වල දවල්ට ඉවෙන්නේ නෑ. ඔය උදේට උයපු එකක් මෙහා මෙහා කරලා කන එකනේ කරන්නේ. අපි දවසට දෙක ගානේ බලමු. අවුරුද්දට අර 65 අරත් බත් මුට්ටි 700යි නේ. අවුරුදු 10ට 7000යි. 20ට 14,000යි. 14,000 දෙකක් කීයද? 28,000ක් විතර. පුරුදු වෙන්න. අම්මලා අවුරුදු 40ක් ගෙදර බත් උයනවා, බත් මුට්ටි 30,000කට වැඩියෙන් උයනවනේ. අවස්ථා 30,000ක් බත් උයපු අම්මා ගේ හිත හැදෙන්න එක තාත්තා කෙනෙක් අහලා තියෙනවද කියලා තියෙනවද? මම මේ දොස් පරොස් කියනවා එහෙම නෙමෙයි. උයලා එපා වෙන්නේ නැද්ද කියලා අහලා තියෙනවද? අවස්ථා 30 40,000ක් බත් උයපු අම්මා එච්චර ඇවිල්ලා වැඩ ඇරලා ආපු ගමන් මොකක්ද කියන්නේ? තේ එකක් හදන්න කියන්නේ නැද්ද? ජීවිතේ පුරුදු වෙන්න. අනෙකාගේ දුක, අනෙකාගේ වේදනාව, අනෙකාගේ කඳුලනේ, අනෙකාගේ බඩගින්න අඳුර ගන්න පුරුදු වෙන්න මැරෙන්න කලින්. FM Derana අසපුව ධර්මය තුලින් ජීවිතය දකින්න.